අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකේ තමයි ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් එනවා අද පොඩි විශේෂ application එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මේ application එක හරහා ඔයාට animations වගේ දේවල් කරන්න පුළුවන්. ඇත්තට මෙතනදී AR selective animations ඒ වගේ දේවල් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේක හරහා ඉතින් ඔයාලට පුළුවන් සාමාන්‍ය වෙනතට වඩා වගේ mobile phone එක smart phone එක හරහා සම්පූර්ණයෙන් වෙනස් විදිහේ වෙනම අතල්ලක් ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් අපි බලමු මොකද්ද මේ application එක කියලා. අතර මේ application එක ඔයාලට download කරගන්න පුළුවන් Play Store එක හරහා. ඔයාලා Play Store එකේ ගිහිල්ලා FX Master කියලා search කරොත් ඔයාලට මෙන්න මේ application එක බලා ගන්න අවස්ථාව ලැබෙනවා. මේ application එක ඔයාලට ආවම පස්සේ එතන තියෙන ඔයාලට මේකේ readiness මේ කී දෙනෙක් download කරලා තියෙනවද මේ පිළිබඳව වැඩි විස්තර බලන්න අවස්ථාව තියෙනවා. මෙතනදී application එක ගොඩක්ම හොඳයි වෙනස් application එකක්. මෙතෙන්දී වෙනම ආතල්ලක් ගන්න අවස්ථාවක් තියෙනවා. නමුත් මෙතන ගැටලුවකට තියෙන මේ application එක ඔයාලට මිලදී ගන්න තමයි වෙන්නේ. ඒ කියන්නේ මේකෙදී application එක නිකන් භාවිතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. application එක ඔයාලට buy කරන්න වෙනවා. ඉතින් මෙන්න මේක තමයි තියෙන ගැටලුවකට තියෙන්නේ. නමුත් මම ඒකට solution එකක් අරගෙන ආවා. මේ application එක ඔයාලට පුළුවන් නොමිලේ සම්පූර්ණ නොමිලේ භාවිතා කරන්න. ඒ සඳහා මම අතන මේකෙදී මේක කොහොමද කරන්න කියලා මේ වීඩියෝ එකේ කියන්නේ නැහැ. නමුත් ඔයාලට අවශ්‍ය ඒ application එක Play Store එක හරහා නැතුව වෙනත් ක්‍රමයකින් download කරගත්තොත් ඔයාලට පුළුවන් ඒක සම්පූර්ණයෙන්ම නොමිලේ භාවිතා කරන්න. ඒකට අදාළ link එක ඔයාලා comment කරන්න. මම comment කරන් පස්සේ ඒකට අවශ්‍ය link එක මම reply කරන්න. මොකද ඒක මට එකවර YouTube එකට දාන්න බෑ. මොකද Play Store එක හරහා නොවේ ඒක ගන්න තියෙන්නේ. ඒක වෙනම ක්‍රමයකින් ගන්න තියෙන්නේ. ඒ නිසා මට YouTube එකට කොහොමද කරන්න කියන එක දාන්න බෑ. නමුත් ඔයාලට අවශ්‍ය නම් මේ application එක සම්පූර්ණයෙන්ම නොමිලේ download කරගන්න. පළවෙනිම මට comment එකක් දාන්න. මම ඔයාලට අනිවාර්යයෙන් reply කරන්න ඒ link එක. එතකොට මට පුළුවන් ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා සම්පූර්ණ application එක නොමිලේ download කරගන්න. ඕකේ දැන් අපි කොහොමද මේ application එක කොහොමද වැඩ කරන්නේ කියලා. application එක download කරගත්තන් පස්සේ smartphone එකට install කරගන්න ඕනේ. ඒක install කරගත්තන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට FX Master කියලා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. application එකට ගියන් පස්සේ සම්පූර්ණයෙන් මෙන්න මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. මෙතනදී තියෙන අතන අපිට අවශ්‍ය animation එක ඒ video clip එක තෝරලා ඒක download කරගන්න ඕනේ. නැත්නම් මේක සරලව download කරගන්න අවස්ථාවක් තියෙනවා. ඒක download කරන් පස්සේ තමයි ඔයාලට සම්පූර්ණයෙන් මේකේ වැඩේ කරන්න තියෙන්නේ. මෙතන දෙතරම category කරලා දෙනවා all, popular, control ඒ වගේම flame ඔය විදිහට ඔයාලට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට කැමති එකක් ඔයාලට download කරගන්න පුළුවන්. ඒක download කරගෙන ඔයාලට මේක භාවිතා කරන්න අවස්ථාවක් තියෙනවා. ඕකේ ඉතින් මේක ඇත්තටම ලේසියෙන්ම කරන්න පුළුවන් වැඩක් සහ ඒ වගේම මේක පොඩක් වෙනම ආතල්ලක් තියෙන වෙනම ටිකක් වෙනස් විදිහේ දෙයක්. ඉතින් සම්පූර්ණයෙන්ම මේක නොමිලේ භාවිතා කරන අනිවාර්යයෙන් මම කෝවාගේ ඔයාලට link එක අවශ්‍ය වෙනවා. ඒ link එකෙන් ගිහින් download කරගන්න. ඒ සඳහා අනිවාර්යයෙන් මට comment එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලට ඒක reply කරන්න. එකෙන් ඔයාලට ගිහින් download කරගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් බලමු කොහොමද අපි මේකේ වැඩ කරන්නේ කියලා කොහොමද මේකේ වැඩේ වෙන්නේ කියලා. ඉතින් මුලින්ම application එකට ආවම පස්සේ ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මෙතනින් ඔයාලට අවශ්‍ය animation එක ඔයාලා download කරගන්න ඕනේ. ඉතින් මම සරල විදිහට මෙන්න මේ animation එක select කරන්න. ඒක select කරන් පස්සේ ඔයාලට මේ විදිහට download කරන්න අවස්ථාවක් තියෙනවා. මම මෙතන මේක download කරගන්න ඕනේ. ඒක click කරන් පස්සේ automatically ඒක download වෙනවා. download කරන් පස්සේ ඔයාලට මෙතන තියෙන record button එක click කරන්න තමයි තියෙන්නේ. ඒක ක්ලික් කරන් පස්සේ ඔයාලට මේ විදිහට ඒක ඔයාගේ කැමරාව එක on වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ ඒකේ animation එක මේවා කරන මේක කරන guide එකේ විදිහට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක ඇත්තටම ඔයාලට ගොඩාක් මෙතනදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ගොඩාක් popular control කරන්න පුළුවන් දේවල් ඒ වගේම ඔයාලට flames thunder මේ වගේ ගොඩාක් categories යටතේ ඔයාලට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. animations වගේ දේවල්. ඉතින් මෙතනදී ඉතාමත් ලේසියෙන් ඔයාලට මේ වගේ දෙයක් හදන්න පුළුවන් මේ FX Master කියන application එක හරහා. ඉතින් මේකේ සාමාන්‍ය මාසයකට ගෙවීමක් කරලා තමයි ලබා ගන්න ඕනේ. ඉතින් මේක ඔයාලට නොමිලේ කිසිම මුදලක් අය කරන්න නැතුව ඔයාලට ලබා ගන්න අවස්ථාවක් තියෙනවා. මට ඒ නිසා ඔයාලට අවශ්‍ය නම් මේකේ application එකේ link එක මේක download කරගන්න ඔයා පල්ලෙන් comment එකක් දාන්න. මම ඔයාලට link එක දෙන්නම්. ඉතින් මෙන්න මේ application එකේ තමයි සරලයෙන්ම ඔයාලට animations හදා ගන්න අවස්ථාවක් තියෙනවා. මම හිතනවා අද වීඩියෝ එකේ ඔයාලට සාමාන්‍ය පොඩි tip එකක් අරන් ආවේ. ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතලා. ඉතින් අපි හිතමු මේ වගේ applications ගැන ඔයා කැමති නම් බලාපොරොත්තු වෙන්න තවත් මේ විදිහට වැදගත් වෙන applications ගැන මේ අපේ YouTube channel එකෙන් කතා කරන්න. බලලා රතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. ඒ වගේම comment එකක් අනිවාර්යෙන් දාන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකක් බලමු. හැමෝටම ජය වේවා.